මේ මොන මන් මොකද්ද ඔයාලගේ තියෙන මෙව එකෙනු? දැන් ඔයාලා අහපල් අපි එන්නේ මෙව් එකෙන්. අපි යාත්‍රා සංගීත කණ්ඩායම. ඈ? යාත්‍රා ඈ සංගීත කණ්ඩායම. ඉතින් එහෙනම් මෙහෙ ඉන්න මනුස්සෝ ඕන තරම් එහෙම මෙව් එහෙම ගිහින් දෙමුද? ඔව් අපි දෙන්න තමයි යන්නේ. නෑ නෑ එහෙම ඉන්නව තියෙන එහෙම ගිහින් දෙමුද? එහෙනම් අපි මාත් යන්නම් ඔයාලත් එක්ක යන්න. ඊට පස්සේ අපි දෙමු. ඈ? ඊට පස්සේ දෙමු ඒක නෑ ඔයාලා කරන්නේ ඉතින් මේ සමාජ සත්කාරයක් නෙමෙයිනේ. එහෙනම් මොකද කරන්නේ? මොකද? එහෙනම් මං කියන්නේ ඒක තමයි මෙහෙ ඉන්න ඕන තරම් අසරණ මිනිස්සු. එහෙනම් ගිහිල්ලා දෙමු මාත් යනවා යන්න. ඒ කට්ටියට දෙමු දැන් මේ බාරගත්තු ටික දෙන්න බෑ. ආ ඔයාලා බාර ගන්න තියෙනවද? ඒ රජයෙන් බාර දීලා තියෙනවද ඔයාලට දැන්? ඈ රජයෙන් බාර දීලා තියෙනවද? රජෙන් බාර දීලා නෑ රජෙන් අනේ කතාවක්. පුතේ බොරු කියන්න එපා. හරිද බොරු කියන්න එපා. අසරණ මිනිස්සු ඕන මෙහෙ ඉන්න ඕන තරම්. මෙහෙ මාත් එක්ක වරෙන් මං පෙන්නන්නම් ගිහිල්ලා ගම් ගියපු මිනිස්සු, ගෙවල් ගියපු මිනිස්සු ඉන්නවා. ආන් ඒ මිනිස්සුන්ට දීපල්ලා පුළුවන් නම්. ඔය අනුන් කියපු කුණු හarp වලට නෙමෙයි. මාත් එක්ක මං පෙන්නන්නම් මම. ඒ මිනිස්සුන්ට දීපන්. මං එන්නම් ඔය වෑන් එක නගන යවන් යන්න මාත් එක්ක. ඕන තරම් ඉන්න මිනිස්සු. අපි දවසක එන්න. ඔයාලා ඈ? අපි දවසක එන්න. ඇහුන්නේ වෙන දවසක එන්න. ඇහුන්නේ වෙන දවසක එන්න. ඔව් ඉතින් ඔයාලා නිකන් බොරු ජෝගි රඟපාන කට්ටියනේ. හරිද? බොරු ජෝගි රඟපාන කට්ටියනේ. ඔයාලා අර මේ මීඩියා වලින් Facebook වලින් බොරු රඟපාන කට්ටියනේ නේද? ඔව්. යමන් යන්න මාත් එක්ක ඕන තරම් මිනිස්සු ඉන්නවා. දැන් මාත් එක්ක යමන් මං එන්නම් උඹත් එක්ක මේ වෑන් එක නැගලා මං පෙන්නන්න මිනිස්සු අසරණ වෙච්ච මිනිස්සු මේ ගමේ. යමන් යන්න මං එන්නද? දැන් එව්වට කැමති නෑ නේද? දැන් එන්න එපා අපි වෙලා ඒ වෙලා වෙලා මේ මාමෙන් අහලා. ඔයාලගේ මේ ඔය හුත්තලා පනලා ගුඩි කන්ට මගෙන්. හරිද? මාමා. අසරණ මිනිස්සුන්ට දෙනවනේ යමන් මාත් එක්ක කියලා මං කිව්වේ ඒකනේ. යමන් යන්න මාත් එක්ක. ඕන තරම් අසරණ මිනිස්සු ඉන්නවා මේකේ. අපේ වැඩේ කරගන්න මම පැත්තකට වෙන්නකෝ. පායන් යන්න හැමෙන්නේ නැතුව බොරු ජෝගි දා උඹලා මේ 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 උඹලා මේ ෆෝන් මීඩියා වලින් මෙව මේ රඟපානේ උන්නේ. දැන් උඹ වීඩියෝ කරගන්නේ මාව. මා වීඩියෝ කරන්න මට කරයි. උඹ වීඩියෝ කරයි එච්චරයි. හැබැයි යමක් කරන යමක් මාත් එක්ක කරලා මං කරන්න දෙන්නම්. බොරු ජෝගි දාන්න එපා බං. මේ මාමා මෙහෙද? මේ මාමා මෙහෙද? සම්පතයා. ඈ? නෑ නෑ. මෙයාලා මේ අසරණ අයට පිහිට වෙන්නේ. මං කියන්නේ ඒක යමන්ලා අපි අසරණ මිනිස්සු ඉන්නවා කතා යමන්ලා අපි පිහිට වෙන්න දෙන්න. යමන්. ඈ? නෑ නෑ එහෙම නේ. මෙයාලා මේ බොරු ජෝගියක් මේ රඟපාන්නේ අර මීඩියා එකකින්. මෙයාලා YouTube ඒ චැනල් එකක් මේ කරන්නේ මෙයාලා. ඒක තමයි YouTube channel එක කරන්නේ. ඈ මූ හරියට හිනා වෙනවා අකමැත්තෙන්. උඹලා උඹට ඕන අසරණ මිනිස්සු මං පෙන්නන්න මේ ගමේ අසරණ ඉන්න මිනිස්සු මුයි මූත් වෙනවා. මූත් ඕන පෙන්නන්න ගිහලා. එහෙම දැන්න. බොරුවට මේ ජෝගි දාලා උඹලා. දෙන්න නම් පුළුවන් දෙනවා නම්. ලොක්කා. ලොක්කා අඩියක් ගහලා ඉන්නේ නේද? ගොඩක් කතාව කෙලින්ද බං? එහෙම වුණොත් අපි බලාගමු. කොහොමද නෑ මොකද? ඈ? ගියොත් වීදුරුවනේ. ආ ඒව්වා ඉතින් අපි ගන්නවනේ..